බෝධියට හරිම සනීපයි නේද දිනු? මං හිතේ දිලුම් ගියා කියලා. ගෙදර යන්න තමයි ගියා හාමුදුරනේ. ඒත් මට යන්න හිතුන්නේ නැහැ. එහෙනම් දා මෙතන ටිකක් වෙලා ඉන්න හිතුවා. ටිකක් වෙලා මෙතන ඉන්න හිතුවා ඒක හොඳයි. හැබැයි කීයට හරි දිලුම් ගෙදර යන්න ඕන. ඒ ලොකු හාමුදුරුවෝ කැමති නැද්ද මං පන්සලේ ඉන්නවට? दिलुम पांसले इन्नवट मां कमती दा कमती कीला मगें अहन देयक ने दिलुम पांसले इन्नव कियाने मट राहुल हिटे वगे तमाय मां एक दान्नव हामुदुरोने गिहियो इन्नोन गेवल वल एकने गिहियो कियाने पैविदी आए दिगें दिगेटम गेदर इन्न गियोत एक आवुला ए वगे म गिहियो दिगें दिगेटम पांसले इन्न गियोत इतना तावड़ा हम कहने कुटम जीवन तिन तमंटाई थी तनक तीन और दिलुम ये इंद दिलुम गिदर यान इतन दिलुम विना तने कटनो की हिम पांच से लेने को बहुत होंदा है नहीं दाहम तो एक नांग होंदा है ये पांच से लेके आने गिही एक नितरम रंजली इन्नो ने तनक ने भी गिही एक कुनाम गिदर यान नो दिगटम सिद्धुने बलापुरुत्तु कड़वेन देवा मट गेदर की अमुतु तेना गिदर यानी ही था गान बह मंग इन्न की अध्याय गिए मैं प्रश्न इन देखेंगे का क्विज़ न गान नंदीपाल के यान होंदे मानुष एक ने में मैं दानू है दानू अनंग आई गिए मांकोच्चर पिच्छू ना थे। वार तावत पिच्छे ने देने बहने तारुका। मांगे का ये कटिब्ज़ तुम्हाको आगे नहीं गये। मांगे प्रश्न ये टेबिसुं तुम फ़ैन ना? मारे ऐने क्यों बत्ते ना थे? वार सैनसी मां खंबे नो नांग। मंदे पारा की तन्ने। मारे मंगा वटे नकली मंगे आगा वटे नो। मदा भिया। अलगे अय्यागे अरे नंबुनाम लिस्ट के नोतिब्ब वचने अकार्य एक मंगाने मैं मागे हित हादान नवत जीवित उगस्ती नो देम प्यास सदान बिलिंद समत विशेष इन मनीष पादिताय एसएलएस प्रमुख साथ के साहिताय आप वाट मनोहर कला ना वाट मनोहर उना ना हम एह में अनुवाद मोले तेन मिनसु एह में अनुवाद तमंग केले टादरे मिनसु मांग वेन वेन इरहां दाला ने हीन दकिने मिनसु खता करना मोड़े वाट मनोहर उना ना वाट काउ देने वो तरंग आदरे है मेरने का मंग आगे लंगी साहु दरागन विन महादेव महादेव कट्टी महादेव मंगे हुए आदम है। ऐ, ऐह नांग रूकड़ नाटन वाले मनाते क्या? आगे आईया कीना आगे होरू।
මාගේ අයියා කියන වගේ මංගොල්ලකාරය මාගේ අයියා කියන වගේ තක්කඩි දැන් වා කිව්වා වගේ මදාවි ඔව් ඔයා මංගොල්ලකාව මගේ හිත ඔයා හොරකම් කළා මගේ හිත ඔයා තක්කඩි වැඩ කළා මාව දිනා ගන්න ඔයා මදාවි වැඩ කළා මාත් එක කේන්ති ගියාම ඉතින් මම්මගේ බහුබූතයට ආදරේ නොකරේ නේද අම්මෝ මොම ඔච්චර ලොකු ආදර වදම් ඔයා පවසනකොට මට කියන්න උන දේ හිතා ගන්න බෑ හිත ආදරෙන් පිරෙන්න පිරෙන්න මට අග උත්තර ඕනේ ආගෙන හිටියා මෑතිද නෑ මදි හරි එනම් මතා මොනවද කරන්න ඕනේ මේ ඔය නන්දිපාලත් එක්ක තියෙන ගනුදෙනු ඉවර කරන්න බෑද නන්දිපාල කොච්චර නරක මිනිහෙක් වුණත් මේ වෙලාවේ මිනිහයට ඕනේ මගේ කරේ තියෙන මාළි ගලවලා එයාගේ කරේ දාගන්න මිනිහා කියන විදිහට තාරුකා මේ මාළි උරුමයේ තියෙන මිනිහටලු අන්න ඒ නිසා මිනිහ අනිවාර්යයෙන්ම මට උදව් කරනවා ඔයාට හොඳටම විශ්වාසයි දෙ මිනිහව මට විශ්වාසයි හැබැයි මිනිහ ඔක කරන්න මට තියෙන ආදරේකට නෙමෙයි හැබැයි ඒකෙන් වෙන්නේ මට හොඳක් අනේ මන්ද මම අපි දෙන්න අතරට කවුරුත් දෙන්නේ නැති අපි දෙන්නාගේ ජීවිතේට ප්‍රශ්නයක් වෙන්නේ නැති ඕන දෙයක් මට ඕන නැති කරගන්න බෑ තාරුකා मगे जीवित पलवी आदर होया मगे जीवित पलवी विश्वास होया मावन दिखर गए कवता हित हदागण पंसल्ट वित्ती दिलुम्ट मेघामीन कल्याण मित्रे अम्मा एनिसा दिलुम पंसल्ट आपेक होंदाय ए दिलुम तें गेदरे आने गेदरे नैवित केलेम पंसल्ट आवाई केला तेरुनी दनगत्तो नैवते गेटुमाक एति नोवी केला हितांदे बै एनिसा दिलुम केलिम पांसलट आवाई केला कौरु दनगन्नो निने नै हामुदुरोने अद नतत हेटहारी तेरुनी मेक दनगन्नो मनुसेट तमांगे गेदर यान्न हितेन्ने नै कियान्ने एतन मोकक् हरी प्रश्नयक् तियेन्नो नेद हामुदुरोने एत्ततम प्रश्नयक् तियेन्नत् पुलुवन् हितिन् हदागत्त प्रश्न तियेन्नत् पुलुवन् दिलुम्ट पूर्णव इवसन्न पुलुवन् मनस्गात ओ मनस्गात හෙටානිද්දර වෙන කවුරු හරි මිනිස්සෙක් ඇවිල්ලා බාප්පා කිව්වත් එක මම පිළිගන්නේ නැහැ හාමුදුරුවනේ. දිලුම් කියන දේ ඇත්ත. ඒ තුඟක් ප්‍රශ්නවලට උත්තර තියෙන්නේ කාලයේ. ඒ හින්දා අපිට කාලයට ඉඩ දීලා ඉන්න වෙනවා. කාලයට ඉඩ දුන්නේ නැති කියලා හිතනවා හාමුදුරුවනේ. නෑ දිලුම්. තාම හරි කාලය ආවේ නෑ. අපිව විශ්වාස කරලා दिलुम गेदरे आन हम तो मैं हाँ उधर होने मांग गेदरे आन ना है बे उबहान से लाभ तेरे नीट आप उस अरे कावाद करन मैं मटा कावाद करना होगा गेम दहला मुटुकान दिने कापे वागे की दिन ना तेक कम पांच साल टावना एक आप इटे लेजी नेदरा आऊँ हवसर टे सिद्ध पीरिट्टी का कियला
බුද්ධ පූජාව තියලා අපි 얘 ගැන කතා කරමුකෝ හැමදේම හොඳින් සිද්ධ වෙලා ඇති කියලා හිතාගෙන මං ගෙදර යන්නම් හාමුදුරුවනේ ওই විදියට සිද්ධ වුණත් ඉවසීමෙන් පමණයි සැනසීමක් ලැබෙන්නේ අන්නේ කාරණාව හිතේ තියාගෙන ගෙදර යන්න सुमित्राट के निवाड़ेलाता पंसल तेन के බලට මහ පුදුම හදිසියක් නේ තිබුණේ හදිසියක් මොනේ වෙයි තාත්තේ ඒ වුණාට දැන් අපි එක කරන්න එපේ මේ දැන් ඒව ගැන කතා කරලා වැඩක් නැහැ කොටිම කිව්වොත් පොඩි හාමුදුරුවන්ට මෙහෙන් යන්න ඌමනාවක් තිබුණෙමු නැහැ උනාට තමයි මේ කැඳන් යන්න ලොකු අමාරුවක් තිබුණේ හරි හරි දැන් ඒක ඉවරයිනේ තාත්තට තියෙන්නේ පුළුවන් වෙලාවක පන්සලට ගිහිල්ලා හාමුදුරුව බල්ලෙන්න හරිනේ හරිනේ සන්තෝෂද ආ ලොකු හාමුදුරුවන්ට වෙච්ච පොරොන්දු ඉෂ්ට කරන්න නැති මං හිතන්නේ රෝහිත මම ඔබට එකක් කියන්න මේක දිසානායක වලව්ව මේ වලව් ඇතුලේ ඕනේ කෙනෙකුට මම බනිනවා ඕනේ කෙනෙකුට ගහනවා ඒ වගේම ඕනේ කෙනෙක්ව මම මේක තුල තියාගන්න තියාගන්න බැරි උනේ පොඩි හාමුදුරුවන්ව විතරයි නෑ තාත්තේ මේ සුමිත්‍රා කිව්වේ ඔය කවුරු කවුරුත් කියපුවා කරපුවා මං අහගෙන බලාගෙන හිටී ආ නිවාඩුව ඉවර වෙන්න තව දවස් කීයක් තිබුණාද අඩු ගානේ මේ හිටියානම් අර පොඩි එකෙක් එක සෙල්ලම් කර කර හරි ඉන්නවා බොලට කියන කට හොඳයි බිම උලා ගන්නවා साधारण सुमित्रा बलांगी पड़ी हाँ रोहित දරුවන්ගේ දේවල් වලට තාත්ත විදිහට ඔය ඉදිරිපත් වෙන්න. ලොකු හාමුදුරුවෝ මට කිව්වා. ඔයා පන්සල් නොයන හේතුව. මම පන්සල් නොයන හේතුව ලොකු හාමුදුරුවාට කියන්න ඕනේ නෑනේ.
ඌ කියන්න නම් ඕනේ නැහැ තමයි. හැබැයි ති ලොකු හාමුදුරු මගේ මූණටම කියනකොට මට පුදුම ලැජ්ජාවක් හිතුනේ. හරි හරි. අන්තිමට හැම දෙයකටම වැරදිකාරයා මම. හැම දෙයකටම නැතත් ගොඩක් දේවල් වලට වැරදිකාරයා ඔයා තමයි රෝහිත. දැන් එකපාරක් තාත්තා ඔයත් එක්ක තියෙන කේන්තිය මගේ account එකෙන් යවුවා. දැන් ඔයත් තාත්තත් එක්ක තියෙන කේන්තිය මගේ account එකෙන් යවනවා නේ? තාත්තා ඔය හැට කේන්ති ගන්න දෙයක් නැහැ නේ රෝහිත. ඔය දරුවව පන්සලට බාර දෙනකොට ඔය කවුරුත් හිටියේ නැහැ. මේ ඔය කතාව ඔහොම මොවා තාත්තට කියනවද? මේ මට කියන්න නැතුව. තාත්තා ඉස්සරහා කියන්න කට ඇරෙන්නේ නැති නිසා තමයි පුතා ඉස්සරහා කිව්වේ. පුළුවන් විදිහට කියලා තාත්තට තේරුම් කරලා දෙන්න. මටත් මේ ළඟකදී නම් පුදුම යකෙක් වැහෙන්නේ. ඇයි පිරිමින්ට විතරද යක්කෝ වැහෙන්නේ? ගෑනුන්ටත් යක්ෂණිය වැහෙනවා. ආන්දරු පන්සලෙන් ගේන වෙලේ මටත් ගිහිල්ලා පන්සලේ මහාන් වුණා නම් හොඳයි කියලා හිතෙනවා. මාවන්තේනුවර මේ හදිසි ගමනක් යන ගමන්ද? නෑ එහෙමටයි කියලා හදිසියක් නන්නේ. මල්ලි මට උඹත් එක්ක ටිකක් කතා කරන්න ඕනේ. මල්ලි ඔයාව එකපාරට දැක්කම හිතා ගන්න බැරිලු. ඇයි තමන්ගේ හස්බන්ඩ් එකපාරටම ගෙදරම ඔච්චර බය වෙන්නේ?